ලංකාවේ ප්‍රධාන වශයෙන් බඩගිනි වගා කරන දිස්ත්‍රික්ක තුනක් තියෙනවා. වොනරගල, අනුරාධපුර, අම්පාර. මේ දිස්ත්‍රික්ක තුන වගාව ආරම්භ කරන්න කලින්ම කෘෂිකර්ම දෙපාර්තමේන්තුව, කෘෂිකර්ම මාත්‍යාංශය ඊට අනුබද්ධ සීලුම ආයතන එකතු වෙලා ගෙයින් ගෙට ගිහින් ගෙල්ලා ගොවි මහත්තුරු දැනුවත් කිරීම වැඩසටහනක් පටන් ගත්තා. 2019-20 මහකන්නේ අනිවාර්යයෙන්ම සෙන්නාදල පුහානිය වසංගතයක් විදිහට එන එක වළක්ව ගන්න. මේකදී බලාපොරොත්තු වෙන්නේ ඔක්තෝබර් 15 කලින් වගාව පිටවල ඉවර කරන්න ඕන. හැබැයි ආයෙ එකට වගා කරන්න ඕන. 15 වෙනකොට සීලු දෙනාම එකට එක් වෙලා වගාව ඉවර කරලා තියෙන්න ඕන. අපි මෙදා සරේ කියනවා පේලි හතරකට වරක් එක පේලියක් අතෑරලා ඉඩ තියලා ආය බගාව පටන් ගන්නවා. විශේෂයෙන් අවධාරණය කරනවා පළවෙනි මාසේ පොඩි දරුවෙක් බලා ගන්නවා වගේ බලා ගන්න කියලා. පමණට වැඩිය යූරියා පොහොර පාවිච්චි කරන්න එපා වගාවට. වගාව ආරම්භයේදී මේ පාලන කටයුතු වලට යොමු වුණොත් පහසුවෙන් සතා මර්ධනය කර ගන්න පුළුවන්. ඊට අමතරව දෙපාර්තමේන්තුව පෙරමෝන උගුල්තා පාලනය කිරීම සඳහා ඉදිරියේදී ලබා දීමට කටයුතු කරමින් සිටිනවා.